ආයිබෝන් කියලා පිළිගන්නවා Shashiya Bro YouTube channel එකට. ඉතින් වෙනස් වෙන ලෝකයේ අලුත් වෙන dialog එකේ අලුත් වීඩියෝ එකක් අරගෙන අදත් ආවා Shashiya Bro YouTube channel එකේ. ඉතින් dialog ගැන කතා කරන්න පුළුවන් ලංකාවේ එකම channel එක සහ dialog ගැන තියෙන හැම ප්‍රශ්නයක්ම අපිත් එක්ක කතා කරලා විසඳ ගන්න පුළුවන්. ඉතින් මම gadget එකක් ගැනම ඔයාලට අලුත් වීඩියෝ එකකින් මම දැනුවත් කරනවා වගේම අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් ගෙනාවේ social media platforms වල dialog TV හරහා සැරිස් අරන්නේ කොහොමද කියලා. ඉතින් අද මම විශේෂ දෙයක් කියන්න යන්නේ Facebook, Instagram, Twitter වගේ ඒ වගේම Google search කරන්නේ කොහොමද කියන එක තමයි මම අද ඔයගලන්ට කියන්න හදන්නේ. ඉතින් dialog TV එකක් කරහා Facebook යන්න පුළුවන්ද? ඉතින් මේ ගැන තමයි අද කතා කරන්නේ. අපි බලමු. ඒක ඇත්තටම පුළුවන්. විශේෂයෙන්ම කියන්න ඕන මේක කරන්න පුළුවන්. ඔයාලගේ dialog TV connection එක Android device එකකට upgrade කරලා තියනවා නම් විතරයි. ඒ කියන්නේ 2.5 සහ 2.0 මේ දෙකෙන් ඕන එකකින් යන්න පුළුවන්. ඉතින් මේ device එක ඕගොල්ලෝ ගාව දැන් තියෙනවා නම් ඕගොල්ලන්ට මේ දේ කරන්න පුළුවන්. ඒ වගේම කියනවා මේ දේ කරන්න කලින් ඔයාලා මේ device එක ඔයාලා දැන්නමත් අරගෙන නැත්නම් ඔයාලට idea එකක් ගන්න පුළුවන් 2.5 එක ගැන මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එක බලලා ඔයාලට idea එකක් ගන්න පුළුවන් වගේම ඔයාලට මේ device එකට upgrade වෙන්න පුළුවන්. ඉතින් පොඩි trick එකක් තියෙනවා ඒකට පොඩි app එකක්. ඒක හරහා තමයි යන්න ඕන. මම ඔයාලට කියන්නම් අද කොහොමද ඒක කරන්න කියලා. අපි එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඉතින් ඔයාලට පේනවා ඇති යාළුවනේ මේ විදිහට තමයි මම dialog TV එක on කරාට පස්සේ අපේ home page එකට යන්නේ. ඉතින් home page එකේ ඔයාලට පේනවා පල්ලෙහෙන් apps කියලා option එකක් තියෙනවා. ඉතින් ඒ apps කියන එකට ගියාට පස්සේ මෙතන තියෙනවා Google Apps කියලා Play Store එක. ඉතින් Play Store එකට ගියාට පස්සේ ඔයාලට මෙතන ගොඩක් apps තියෙනවා බලා ගන්න පුළුවන්. අපි මෙතන search bar එකට යනවා. search bar එකට ගිහිල්ලා ඕගොල්ලෝ search කරන්න ඕන open browser කියලා. ඉතින් මේ විදිහට මම search කරගන්නවා open browser කියලා. ඉතින් open browser කියලා ආවට පස්සේ මේ විදිහට icon එකක් එක්කවට app එකක් එනවා. ඉතින් මේක install කරගන්න ඕන. ඉතින් මේක මගේ device එකට install වෙනවා ඔයගලන්ට පේනවා ඇති. install වුණාට පස්සේ මේක open කරගන්න. ඉතින් මේ විදිහට තමයි මේ app එක open වෙන්නේ. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඔයාලට කැමති වෙබ්සයිට් ටික ෆේවරිට් විදියට දාගන්න පුළුවන් බුක්මාර්ක් එකක් විදියට. ඉතින් මම මේක ස්කිප් කරගන්නවා. හරි. ඔයාලට පේනවා ඉතින් දැන් මෙතන Instagram, booking.com වගේ Amazon, ඒ වගේම Google, Facebook හැම app එකක්ම මෙතන තියෙනවා. ඉතින් අපි Google search එකට යමු. හරි. ඔයාලට පේනවා ඇති දැන් මෙතන Google search කරන්න පුළුවන් හැකියාව තියෙනවා මට dialog TV එක හරහා. දැන් මම මේ dialog TV connection එකේ ඉන්නේ. මේ TV connection එක හරහා තමයි මම මේ Google search කරන්නේ. අපි search කරලා බලමු. ඔයාලට පේනවා ඇති සාමාන්‍යයෙන් ඔයාලගේ මොබයිල් ෆෝන් එකකින් කරනවා වගේම Android TV එකකින් අපිට මේ විදිහට search කරන්න පුළුවන්.
ඉතින් ඔයාලට පේනවා ඇති මේ විදිහට තමයි මේකේ apps ටික වැඩ කරන්නේ. ඉතින් අපි ඊට පස්සේ ගිහලා බලමු Facebook. හරි ඔයාලට Facebook එකටත් මේ විදිහටම මේල් පාස්වර්ඩ් ගහලා ලොග් වෙන්න තමයි තියෙන්නේ. ඉතින් ඒකත් වැඩ කරනවා. ඒ වගේම අපි Instagram එකත් try කරලා බලමු. Instagram එකත් වැඩ කරනවා. ඉතින් Instagram එකෙත් ඔයාලට ඔයාලගේ user ID ගහලා log වෙන්න තමයි තියෙන්නේ. මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් අපිත් එක්ක දිගටම රැඳී ඉන්න කියලා ආරාධනා කරනවා. වගේම Shashiya Bro YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. වගේම පල්ලෙහා තියෙන bell notification එක click කරන්න. එතකොට අපි දාන videos ඉක්මනට ඔයාලට බලන්න පුළුවන් හැකියාව තියෙනවා. වගේම අලුත් දේවල් ගැන දැනගන්න පුළුවන්. ඉතින් ප්‍රශ්න තියෙනවා නම් comment කරන්න comment section එකේ. එතකොට අපිට ඒකට අදාළ වීඩියෝ එකක් ඉස්සරහට අරගෙන එන්නම්. දිගටම රැඳී ඉන්න කියලා ආරාධනා කරනවා. වගේම like කරන්න, share කරන්න, තව කෙනෙකුට වැදගත් වෙයි මේ වීඩියෝ එක. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් අපි නැවතත් හම්බ වෙනතුරු අදට ඔයාලගෙන් සමුරගෙන යනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් තවත් අලුත් දෙයක් ගැන අරගෙන එන්න. අතට ගිහින් නම් හැමෝටම ජය වේවා.